ලස්සන වාක්‍ය හදන්න පුළුවන්. YouTube එකේ මෙතනින් පස්සේ හැමදාම හැම සතියකම ලස්සන quality එකක් uncommon patterns ටිකක් ඔයාලට ගේනවා. ඒතර ව්‍යාකරණයම කියන එක ඔළුවේ තියන් හිටියම කතා කරනවා කියන පැත්තට පොඩ්ඩක් එන්න හොරයි. I dare say that Sarasavi is the Rolls Royce. Rolls Royce කියන the brand. How dare you say that? You can sack me. ඔයා කොහොමද බයනතු කියන්නේ? ඔයාට පුළුවන් sack me නෙමෙයි ඈ. Sack me, right? Sack නෙමෙයි. දෙවෙනි එකක් නේ. Who the hell are you to sack me? මම මොන හුනෙද්ද? මාව ජොබ් එකෙන් අයින් කරන්න. Just because අන්න බඩු පලියට. Just because කියන්නේ පලියට. Just because you are my girlfriend. ඔබ මගේ පෙම්වතිය වුණ පලියට I can't trust anything you say. තමුසේ කියන හැමදේම මට විශ්වාස කරන්න බෑ. ඒක අහලා නැති එකක් අලුත් පන්නේ ආක්කලට අපි මහන්සියලා හොයලා ගෙනත් දෙනවා. ඔයාලා ස්ටඩි කරන්න ඒවා. ස්ටඩි කරලා ඔයාලගේ ලයිෆ් එක වින් කරගන්න. දැන් ඔන්න මේ ග්‍රැමර් පැත්තේ පොඩ ස්පෝකන් පැත්තට යන්න යන්නේ. මේවා ව්‍යාකරණ කොටස් තමයි. ඉතින් මේ ව්‍යාකරණ කොටස් අපි පොඩ ස්පෝකන් පැත්තට ඇප්ලයි කරනවා. නැත්තම් ඔයා හිතනවා මේවා ව්‍යාකරණ කොටස් විතරයිම කියලා. ඒතර ව්‍යාකරණයම කියන එක ඔළුවේ තියන් හිටියම කතා කරනවා කියන පැත්තට පොඩ්ඩක් එන්න හොරයි. එසේ දැන් ඔක්සලරි verbs කියන පාඩමේ ග්‍රැමර් පැත්තෙන් මම පොඩ ස්පෝකන් පැත්තට එනවා. අපි ඒකට ගමු පළවෙනි එක වශයෙන් මෙන්න දිගටම මම පැටර්න් සෙට් එකක් කරනවා. හරිද? අපි ගමු ඉස්සෙල්ලා මේ වචනේ. මේක එක එක්කෙනා එක එක විදිහට උච්චාරණය කරනවා. සමහර අය මේක ඩරේ කියලා උච්චාරණය කරනවා. සමහරු ඩාරේ කියනවා. සමහරු ඩරී කියනවා. ඩරේ ඩරී ඩොරේ කියලා මුකුත් නැහැ. මේක ප්‍රොනවුන්ස් වෙන්නේ ඩයා කියලා. ඒ කියන්නේ නිර්භීතයි කියන අර්ථයෙන්. යමක් කරන්න තරම් නිර්භීතයි. ඩයා ඔක්සිලරි verb එක. ඔක්සිලරි verbs වල තියෙනවා semi modals කියලා සෙට් එකක්. ඒ කියන්නේ අර්ධ ආදර්ශ උපකාරක ක්‍රියාපද කියලා. primary auxiliaries, modal auxiliaries, semi modal auxiliaries. මතකයි? primary කියන්නේ මූලික, modal කියන්නේ ආදර්ශ, semi modal කියන්නේ අර්ධ ආදර්ශ. ඔය ඩයා කියන එක කියන අයිති වෙන්නේ අර්ධ ආදර්ශ උපකාරක ක්‍රියාපද කියන ගණයට. ඒගොල්ල ප්‍රධාන ක්‍රියාපද සහ උපකාරක ක්‍රියාපද කියන ආකාර දෙකෙන්ම යූස් කරන්න පුළුවන් අය. දැන් මේක නිකම්ම නිකන් යමක් කරන්න නිර්භීතයි කියන අර්ථයෙන් පොඩ්ඩක් එළියට අරගෙන මේක පැටර්න් එකක් විතර හදා ගන්නවා. දැන් මම කියනවා I dare say. මම බය නැතුව කියනවා. මම කියන්න තරම් නිර්භීතයි. මෙතනින් අපි it කියලා දාගන්නවා. ඒතර ඕගොල්ලෝ දන්නවා හොඳටම මේ it කියන එක වෙනුවට තමයි මෙතනින් මේ ඊළඟට යන කොටස යන්නේ. ඒතර මේ සර්වනාමයක් වෙනුවට තමයි මෙතනින් වාක්‍යයක් ලියවෙන්නේ. So we have already studied noun clauses. අපි දැනටමත් නාම අන්තර්වාක්‍ය කියන එක අධ්‍යයනය කරලා තියෙනවා. The noun clause is a set of related words that has subject predicate combination of its own. Noun clause එක කියන්නේ උක්තාක්‍යයට සම්බන්ධයක් තියෙන වාක්‍යයක්. So we use a noun clause instead of a noun in a main clause. ප්‍රධාන වාක්‍යයක තියෙන noun එකක් වෙනුවට අපි noun clause එකක් දෙන්නේ. ඒ කියන්නේ ප්‍රධාන වාක්‍යයක තියෙන නාම පදයක කාර්යය වාක්‍යයකින් ඉෂ්ට කරනවා. ඒකට අපි කියනවා noun clause එකක් කියලා. එහෙනම් මේ ප්‍රධාන වාක්‍යයක් තියෙන I dare say කියලා එක තියෙනවා මෙන්න මේව noun එක. එයා වෙනුවට මම දානවා මෙතන that කියලා දානවා. I dare say that. මෙතන වාක්‍යයක් දානවා. I dare say that කියලා ටොංගා වාක්‍යයක් දානවා. මම බය නැතුව කියනවා I dare say that මధుරංග is cunning. මధుරංග කපටි කියලා. දැන් මෙතනින් මේ මధుරංග is cunning වාක්‍යයක්. මధుරංග is cunning subject be adjective. මම බය නැතුව කියනවා ඔයා හොරෙක් කියලා. I dare say that you are a thief. I dare say that you are a thief. මම බය නැතුව කියනවා ඔයා හොරෙක් කියලා. A sentence can be used after that. ඒතර sentence එක I dare say නිකම්ම තිබ්බ dare කියන auxiliary verb එක pattern එකක් කරා. මම බය නැතුව කියනවා that ඔයා හොරෙක්. ඔයා කපටි. ඔයා වංචාකාරී. ඔයා මංකොල්ලකාරී. ඔයා දෙපිටකාරී. ඔයා තනිකර අවස්ථාවාදී. මම බය නැතුව කියනවා I dare say that you are an opportunist. ඔයා අවස්ථාවාදී. ඉතින් මෙතන වාක්‍යයක් දාන්න. මම දානවා Sarasavi is the Rolls Royce. වාර්ජාතයක් තියෙනවනේ. දන්නවද ඉතින් ලොකු මුදලක් අවශ්‍යයි. ඒ වගේ දෙයක් මිලදී ගන්න Rolls Royce එක. ඇහෙනකොටත් යන්නේ I dare say that Sarasavi is the Rolls Royce. Rolls Royce කියන්නේ the brand එකක් ලෝකේ තියෙන වාහන. Rolls Royce car එක. So I'm not going to talk about the the reputation or the use of that particular vehicle right now in the world. ලෝකේ පුරා මේ වාහනේ භාවිතා කරා කර එකේ තියෙන කීර්ති නාමය I'm not going to talk about it because you all know well what brand of Rolls Royce is. හරිද? You just have to spend much money on buying it. මිලදී ගන්න ලොකු මුදලක් වියදම් කරන්න ඕන. එතකොට දැන් මෙතෙන් තමයි දන්න Sarasavi කියන්නේ Rolls Royce. ඒ වගේ සුපිරි බ්‍රෑන්ඩ් එකක් තමයි Sarasavi කියන්නේ. මේ මෙතෙන් දානවා of English academies
කොහොමද ගතිය? ඉංග්‍රීසි ඇකඩමිය අතර රෝල්ස් රොයිස් එකක් තමයි සරසවිය කියන්නේ. සරසවිය කියන්නේ රෝල්ස් රොයිස් බ්‍රෑන්ඩ් එක වගේ එකක්. ලංකාවේ ඉංග්‍රීසි ඇකඩමිය අතර. නිකම් බොරුවට අපි තමයි ලොකු, අපි තමයි පොඩි, අපි තමයි හොඳ කියලා කියවරට නැහැ. ඒක බ්‍රෑන්ඩ් වෙන්න ඕන. ඒක බ්‍රෑන්ඩ් වෙන එක ඇතුලෙන් එන ක්වොලිටි එක තියෙන ස්ටෑන්ඩඩ්. Sarasavi is the Rolls Royce of English academies in Sri Lanka. ලංකාවේ ඉංග්‍රීසි ඇකඩමිය අතර Rolls Royce එක තමයි මොකද්ද? Sarasavi කියන්නේ. දැන් අපි තුන් බයික් සෙට් එකක් තියෙනවා. ඔයාලට පුළුවන් කියලා this is the Rolls Royce of bikes. බයික්ස් කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඒ අතර Rolls Royce එක තමයි මේක. මෙතන ඕන බ්‍රෑන්ඩ් එක දාන්න පුළුවන්. Bajaj is නැත්නම් මොකද්ද? Hero Honda is එහෙම නැත්නම් මොනවාරි බ්‍රෑන්ඩ් එක දාන්න. Honda, Yamaha, මොනවාද දාන්න? Shirts ටිකක් ගන්නවා. Shirts. Enroll is the Rolls Royce of shirts. Shirts අතර දෙන Rolls Royce එක තමයි මොකද්ද? ඒ කියන්නේ හොඳම එක තමයි කියන එක නෙමෙයි. The best one. ඔයාලට shirt වර්ග Emerald is the Rolls Royce of shirts. Lee Bond is the Rolls Royce of shirts. So I dare say that දෙකක් ඉවරනවා. එකක් dare say බයනතු කියන අනික Rolls Royce. මොනවාද ඉගෙන ගන්න එක නිර්මාණශීලී කරා. right. මම ගන්න තව වාක්‍යයක්. මම බයනතු කියනවා. I dare say that මොකද කියන්නේ? English is as easy as ABCD. ලස්සන වාක්‍යයක් තියෙනවා. I dare say that English is as easy as ABCD. මේක පොඩ්ඩක් පැත්තට තියන්නකෝ. මෙන්න මෙතන මේ කතාවට එන්නකෝ. නැත්නම් ඔයාලෙන් තේරුම් කරන් දෙන්න වැඩ නැහැ නේ. ඔතන තියෙනවා as word එකක් තියෙනවා I as තියෙනවා වචනයක් තියෙනවා I as තියෙනවා. මොකද රූල් එක? as මොකට කියන්නේ similes. උපමා. මෙන්න මෙතනින් දානවා adjective එකක්. නාම විශේෂණයක්. නාම පදයක් ලස්සන කරන පදයක් අපි දාන adjective එකක්. හරිද? as easy as මේ පැත්තෙන් දානවා මොකද්ද කියලා. ආන් ඒක වගේ ලේසි කියලා මෙතනින් කියනවා. ABCD වගේ ලේසි. English is as ABCD. ඉංග්‍රීසි හරියට ABCD වගේ ලේසි. මංග he is as tall as a bamboo tree. What do you mean by bamboo tree? උණගස. He is as මෙතන දාගන්න අදාළ කෙනා. He is as tall as a bamboo tree. ඒක උණගහක් වගේ උස්සයි. මංග he is as cunning as with adjective එක. A fox. හිවලෙක් වගේ කපටි. He is as cunning as a fox. ගන්න හරියට he is as cunning as a fox. මං කියන ඔයාගේ ආදරේ is as pure as snow. ඔයාගේ ආදරේ හිම මෙන් පිරිසිදුයි. Your love is as pure as snow. Your love is as pure as snow. ඔයාගේ ආදරේ නිකන් හිම වගේ පිරිසිදුයි. හිම මෙන් පිරිසිදු මගේ ආදරේ. මොන කියන විදිය? He is as pure as adjective as adjective as මේ පැත්තෙන් දාන noun එක. ඒක වගේ මේක. right. ඒක තේරුණා ඈ? එහෙනම් මොකද්ද මේ කියන්නේ? ලස්සන වාක්‍යයක් තියෙනවා. I dare say that මම බයනතු කියනවා English is as easy as ABC. ඉංග්‍රීසි හරියට ABCD වගේ ලේසි කියලා. දැන් අපි කියන්නේ ABCD කියලා ඒ වගේ ලේසි. පට්ට ලේසි කියලා කියන්නේ. actually කියලා ඕන මෙතන දාගෙන කැලලා තව ලොක් කරගෙන actually it's not rocket science. So what do you mean by rocket science? ඒක මේ රොකට් තාක්ෂණ රොකට් විද්‍යාවනේ ඒක පට්ට අමාරු එකක් නෙමෙයි. It's not rocket science. ඒක මේ රොකට් විද්‍යාව වගේ අමාරු එකක් නෙමෙයි. It's not brain surgery. තව විදිහකට කියනවා. ඒක අමාරු නෑ. මොලේ සර්ජරි එකක් කරන එක ලේසි වැඩක්ද? පට්ට අමාරු වැඩක්. ඉතින් I dare say that English is as easy as ABC. Actually it's not rocket science, right? It's not brain surgery. ඒක මේ හින්න අමාරු එකක් නෙමෙයි. ඒක rocket science එකක් නෙමෙයි. ඒක මේ brain surgery එකක් නෙමෙයි. දැන් අපර කියන්න පුළුවන් ඕක මෙන්න මෙහෙම. How dare කොහොමද බය නැතුව තමුසේ මෙතනින් දාන ටොං ගාලා verb එකක් ඉතින් verb එක වන් කරන්න පුළුවන්. මාරු කරන්න පුළුවන් ඕන විදිහකට. වතීතද වර්තමානද ඕන පැත්ත දාන්න පුළුවන්. How dare you කොහොමද තමුසේ බය නැතිව තමුසේ කියන එක වෙනකොට නම් ඔයා කියලා ගන්නත් පුළුවන්. උඹ කියලා ගන්නත් පුළුවන්. තෝ කියලා ගන්නත් පුළුවන්. උන් කියලා ගන්නත් පුළුවන්. ඕන දාන්න පුළුවන්. How dare you? ඔක ප්‍රැක්ටිස් කරන්න හොඳ නෑ. දැන් මధుර කියනවා මෙතන වැඩ කර තව කෙනෙක්ට ඔයා කොහොමද බය නැතුව කියන්නේ ඔයාට පුළුවන් මාව ජොබ් එකෙන් අයින් කරන්න කියලා. ඔයා කවුද? ඔයා මෙතන ඕනද? ඔයාත් මෙතන සේවකයෙක් හොඳට මතක තියන්න. How dare you say that? පාදින වගේ. How dare you say that you can sack me. ඒක dismiss කරනවා from some job එකක වගේ අයින් කරනවා. sack කරනවා. right? sack නෙමෙයි. ඒ වෙන එකක් නෙයි. How dare you say that you can sack me? ඔයා කොහොමද බය නැතු කියන්නේ ඔයාට පුළුවන් sack me නෙමෙයි ඈ. sack me. How dare you say that you can sack me? I will sack you in a day. මං දවසින් උඹගේ රස්සාව අයින් කරලා බලාගනි. How dare you say that you can sack me? Who the hell
are you to sack me? මම මොන හුනෙද්ද? මාව ජොබ් එකෙන් අයින් කරන්න. ලස්සන වාක්‍ය හදන්න පුළුවන්. අපි මකලා වෙන වාක්‍යයද? මම කියන්නේ how dare you believe? කොහොමද ඔයාලට විශ්වාස කරන්නේ? මේ හැමදේම. How dare you believe anything? ඔන්න මරු කැලලක. Just because. Others say, how dare you believe? කොහොමද බයරත්ව තමසේ විශ්වාස කරන්නේ? මොනවාද? මේ හැමදේම. Just because. අන්න බඩු. පලියට. Just because කියන්නේ පලියට. Just because මෙතනින් පුතා දාන්න sentence එකක්. ඒවා කරලා තියෙන්නේ ඇත්ති වෙන්නේ sentence කියන්නේ subject predicate combination එක. වාක්‍යයක් දබ ඩොංගා. Just because. Others say අනිත් මිනිස්සු කියන පලියට. Just because I say මම කියන පලියට. මං කියනවා don't trust anything. කිසිම දෙයක් විශ්වාස කරන්න එපා. Just because I say මං කියන පලියට. So you better study it from A to Z. ඔයාගේ මුලින් ඉඳලා අගට study කරන්න. After studying you can guess whether you are correct. Understand? ඔයා හරිද වැරදිද කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන් ඊට පස්සේ. So don't trust anything. කිසිම දෙයක් විශ්වාස කරන්න එපා. Just because others say. Just because. Just because you are my wife. තමුන් මගේ බිරිඳ වුණ පලියට. How can I trust anything you do? තමුන් කර හැමදේම මම විශ්වාස කරන්න කොහොමද? Just because you are my girlfriend. ඔබ මගේ පෙම්වතිය වුණ පලියට I can't trust anything you say. තමුසේ කියන හැමදේම මට විශ්වාස කරන්න බෑ. Just because you are my teacher. Just because you are the president of this country. ඔබ මේ රටේ ජනාධිපති වුණ පලියට we can trust anything you say. ඔයා කියන හැමදේම අපිට විශ්වාස කරන්න බෑ. ජනාධිපති නෙමෙයි කවුරුම. තමුන් ජනාධිපති වුණ පලියට අපි හැමදේම විශ්වාස කරන්න ඕන කියලා එකක් තියෙනවා. එහෙම නෑ. Just because you are my best friend. ඔබ මගේ හොඳම යාළුවා වුණ පලියට I can't dance according to your tune. මට ඔබේ පදේ නටන්න බෑ හැම එකටම. I can't dance according to your tune, right? Just because you are my best friend. Just because you have money. Just because you are rich. ඔබ පොසත් වුණ පලියට you can be a good person. ඔබට හොඳ පුද්ගලෙක් වෙන්න බෑ. You're not perfect just because you have money. ඔයාගේ සල්ලි තිබ්බ පළියට ඔයා පරිපූර්ණද? ඕන තරම් මිනිස්සු ඉන්නවා. සල්ලි තිබ්බට පරිපූර්ණ නැති. You're not perfect man just because you have money. You're not perfect just because you know English. තමුන් ඉංග්‍රීසි දන්න පළියට තමුන් perfect නෑ. Remember that. එතකොට මේ language එක ඕන කෙනෙකුට ඉගෙන ගන්න පුළුවන්. English means a gentleman. ඉංග්‍රීසි කියන්නේ මිනිස්සෙක්, මහත්තයෙක්, right? Behave yourself. හොඳට හැසිරියා. ඔන්න අපි කියන idea say how dare you believe anything just because others. අනිත් අය කියන පළියට මේ just because කියන එක ලස්සන pattern එකක්. මෙතනින් පස්සේ sentence එකක් දාලා වාක්‍යයක් හදනවා. එතකොට දැන් dare කියන එක fit ද? I dare say that, she dare say that, we dare say that, I dare. How dare you? You better practice this. ඔන්න එක pattern එකක් කරලා ලස්සන. right අපි ආයි pattern එකක් කරමු. දැන් මම YouTube උත් දාන YouTube එකෙත් මෙතනින් පස්සේ හැමදාම හැම සතියකම අපි pattern එකක් ලස්සන quality එකක් uncommon patterns ටිකක් ඔයාලට ගේනවා. uncommon. හරිද? අහලා නැති එකක් අලුත් පන්නේ ආක්කලට අපි මහන්සියලා හොයලා ගෙනත් දෙනවා. ඔයාලා study කරන්න ඒවා. study කරලා ඔයාලගේ life එක win කරගන්න. right?